සුබ දවසක් පිළිගන්නවා අදත් මගේ යාළුවෝ හැමෝටම ඔන්න මං අදාරගෙන ආවේ ක්වික් අප්ඩේට් එකක් අරන් ඇවිල්ලා තින්නේ අලුත් මනුස්ස සයිට් එකක් ලොන්ච් කරලා තිනවා ඉතින් ඔය තම්බ්නේල් එකේ දකින්න ඇති රුපියල් ලක්ෂයක් හෝ ඊට වඩා මුදලක් උපයන්න පුළුවන් අවස්ථාවක් ඇවිල්ලා තිනවා කියලා ඉතින් අදගෙන ආ වෙබ්සයිට් එක ඔයාලට මම වෙනද ගෙනෙන්නේ මගේ ගොඩක් වටින වෙබ්සයිට් එකක් තමයි මේක ඉතින් අද සයිට් එක තමයි එක්ස්චේන්ජ් වොලට් එකක් ඔයා දන්නවති ක්‍රිප්ටෝ කරන්සි එක්ස්චේන්ජ් එක නැත්තම් බයි කරන්න ආවට පස්සේ අපිට හැකියාව තියෙනවා මුදල් විදියට අපේ අතට ලබා ගන්න. ඉතින් අද මේ කතාව සයිට් එකට ඔය කිසිම ආයෝජනයක් කරන්න ඕන නැහැ. ඊගෙන ඔයගේ අතේ තියෙන කිසිම මුදලක් ඩිපොසිට් කරන්න ඕන නැහැ. මේගොල්ලෝ අපිට රෙජිස්ටර් වෙනකොට නොමිලේ ලබා දෙන කොයින් හරහා පුළුවන් විඩ්‍රෝල් ලබා ගන්න. ඉතින් අනිවාර්යයෙන් මේකත් සෙට් වෙන්න වීඩියෝ එකේ ස්ක්‍රිප්ට් නම්බර බලන්න. මේක නම් සුපිරිම වැඩක්. අනිවාර්යයෙන්ම ඔයාලට මේකෙන් සල්ලි ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා දන්නවා තිය ඕනම එක්ස්චේන්ජ් සයිට් එකක් එනකොට අනිවාර්යයෙන් රෙජිස්ටර් වෙන සට්ටියන්න ෆ්‍රී ටෝකන් ලබා දෙනවා. ඉතින් ඒ දේ මොනින්ම රෙජිස්ටර් වෙලා කොයින් ටික එතු ලබා ගත්තාම අනිවාර්යෙන් වටිනවා. මොකද මේ කොයින් ටික මාකට් ආවට පස්සේ අපිට අනිවාර්යෙන් සල්ලි කරලා විඩ්‍රෝල් ගන්න පුළුවන්. ඉතින් උදාහරණයක් කතා කරන ක්‍රිප්ටෝ කරන්සි අතර මම ගත්තොත් බිට්කොයින්. ඉතින් බිට්කොයින් ගත්තට පස්සේ බිට්කොයින් ආපු කාලෙදි මේ විදිහට ෆ්‍රී බිට්කොයින් ලබා දුන්නා. ඒ කියන්නේ මේ විදිහ එක එක වොලට් වලින් අපිට බිට්කොයින් ෆ්‍රී ටෝකන් විදිහට ලබා දුන්නා. ඉතින් ඒක ගොඩක් දෙනෙක් එක්ස්චේන්ජ් කරලා සල්ලි විදිහට පස්සේ ලබා ගත්තා. ඉතින් ඒ වගේ තාමත් බිට්කොයින් වොලට් වල තියාගෙන ඉන්නවා. තවත් මේ බිට්කොයින් එක මිලිය අපුණාට පස්සේ ඒක සෙල් කරලා ප්‍රොෆිට් එක ලබා ගන්න. ඉතින් මේ විදිහ තමයි සරලව කියවොත් ක්‍රිප්ටෝ කරන්සිල ඇසිරවීම. ඉතින් ඔයාලට මුලින්ම පැහැදිලි කරලා දුන්නේ මොකක්ද මේකින් වෙන්නේ? මොකක්ද මේ සයිට් එක? කොහොමද මේ අපි සයිට් එක වැඩ කරලා මුදලක් උපයන්නේ කියලා. ඉතින් මේ අද සයිට් එකේ නම තමයි ෆයිරෝමි කියලා වොලට් එක. ඉතින් අපිට මේක Android phone වලින් කරන්න පුළුවන්. ටෝකන් ටික අරගෙන තියාගෙන ඉඳලා තියෙන්නේ. ඉතින් මේකට KYC verification එකක් අවශ්‍යයි. එහෙනම් වැඩි කතා නොකර අපි යමු වීඩියෝ එකට. पल डिस्क्रिप्शन एरिया मन दी लिंक लेसी लिंक इंटरफेस इट पास मैं साइन अप बटन ने अभी क्लिक कर इट पास मेवागे साइन अप होम बला वन इतना मूल इमेल अड्रस दिनाई भावता इमेल अड्रस दिना इट पास पासवर्ड विधि दिना वन पासवर्ड मूल मैं कैपिटल दीला इट पास सिंपल नंबर हैशटैग वगैरह दीला हम स्ट्रांग पासवर्ड दिन इट पास दुन पासवर्ड कंफर्म पासवर्ड दिना इट पास बला सेंटर कोड की एंटर वेरिफिकेशन कोड की इतने क्रांति सेंड को क्लिक करना इतना मैं मेमी पूरी कैप्चा पिन्न अभी वाइडपल मैं सैकल अदाल पुर्वा इट पास दुन इमेल वेरिफिकेशन कोड इमेल इमेल इट पास इमेल को कुपी करना मिथन टाइल पेस्ट करना टाइप करना इट पास पल्ले बला रिफंड को अकेला मम्मी डिस्प्ले पेन को अपलोड करना इट पास मैं अग्रीमेंट टिक दागा इट पास अट सैन अप बटन पार क्लिक करना टेट पास मेमी पेज पेन्न अभी इट पास मैं सेव पासवर्ड सेव करना इट पास मेमी डाउनलोड करना एपेगा मेवीदी अने बटन टा इतकोट मेमी इंटरफेस बलागन पड़वा इट पास मैं गेट ऑन प्ले स्टोर डाउनलोड करवा इट पास मैं डाउनलोड करेगा तो मेवा ओपन करवा मेगा बैट दहाट वगे एप्लीकेशन वाटे मेमी इंटरफेस बलागन पड़वा दिन आप मेरे को लगन की मित्र उड़पेन मी की इट पास मेमी इंटरफेस मित्र लगिंग की टना लगिंग दुन इमेल पासवर्ड मित्र दिन्न दिल्ली मैं इट पास लगिंग प्रेस करना इट पास मे भी लगिन इंटरफेस लगिन पड़वा इट पास मैं पल मई बैलेंस आवट पास मगे बैलेंस बला पड़वा दंड मगे डोल बिंदु इन ताम रिजिस्टर में गमनी सर ताम टोकन इकने ताम बिंदु इन अभी केवाईसी वेरिफिकेशन कर प्रस्तुत मई मे गोल्लो अभी टोकन लबा दी दिन अभी बल को मे की केवाईसी वेरिफिकेशन कर दिन मैं प्रोफाइल ऐकन पार क्लिक करना यह गेट पास मैं हाथ ऑप्शन बलगन पड़वा इतनी मैं टच करना
ඊට පස්සේ අපිට මේ විදිහ දැනක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන උඩින් පෙන්නවා KYC verification එක කියලා. දැන් අපිට මෙතන KYC verification කරන්න තියෙන්නේ. ඉතින් අපිට මේ KYC verification කරන්න level දෙක සම්පූර්ණ කරන්න තියෙනවා. ඉතින් පළවෙනි level එකේ නම් අපිට details එක දෙන්න තියෙන්නේ. දෙවෙනි level එකේ අපිට තියෙන්නේ passport එකේ හරි driver license එකේ හරි නැත්නම් identity හරි photo එකක් දීලා මේ verification කිරීමේ හැකියාව තියෙනවා. අපි දැන් බලමු මේ level 1 එක කොහොමද complete කරන්න කියලා. ඉතින් strength එක proceed to verification කියන button එක අන්න එක press කරන්න. එතකොට මේ වගේ interface එක බලා ගන්න පුළුවන්. එතන ඔයගේ level 1 කියලා basically පෙන්නනවා. එතන ඔයාගේ උඩින්ම national කියලා එකක් තියෙනවා. එතන ඔයාලට පුළුවන් ශ්‍රී ලංකා කියලා තෝරලා දෙන්න. ඊට පස්සේ දෙවෙනිල තියෙන last name කියලා. එතනදී ඔයාගේ last name එක දෙන්න ඕන. ඉතින් එතනට දෙන්න ඕන ඔයාගේ identity එකේ තියෙන last name එක. ඊට පස්සේ ඔයාගේ identity එකේ තියෙන first name එක ඒ විදිහටම දෙන්න ඕන. ඊට පස්සේ ඔයාගේ ID type එක දෙන්න ඕන. ඔයාගේ ID card එකද driver license එකද නැත්නම් passport එක නැත්නම් අද කියලා එකක් තිනවා. මෙතනින් තෝරලා දෙන්න පුළුවන්. ඉතින් මේ verification කරන ඔය single ID එක භාවිත කරන්න බෑ. ඉතින් english ID එක තියෙන අවශ්‍ය වෙනවා. ඉතින් ඔයාලට english ID එකක් නැත්නම් ඔයාලට පුළුවන් driver license එක use කරන්න නැත්නම් passport එක. ඉතින් මම මේ verification එක driver license එක කරා. ඉතින් මම මේ driver license එක ටච් කරගන්නවා. ඊට පස්සේ යටින් බෙන්න ID number කියලා ඔයා driver license එකේ තියෙන identity number එක දෙන්න ඕන. ඒ දුන්න බස් වල පෙන්වන සබ්මිට් කියන බටන් එක අන්න ඒක උඩට පාර ක්ලික් කරන්න. ඔයා හරියට ඒ වගේ දුන්නා නම් මෙතන කොළපාට පෙන්වන verified කියලා. ඒ කියන්නේ දැන් ඔයා level 1 එක complete කළා අවසන්. ඒ කියන්නේ verified වෙලා අවසන්. ඉතින් ඊළඟ එක තමයි level 2 එක. මෙන්න මේක තමයි ගොඩක්ම වැදගත්ම දේ. ඔයා මම මේ කියලා දෙන විදිහටම හරියට කරන්න. ඉතින් මෙතන තමයි proceed to verification බටන් එකක්. අන්න එක ටච් කරගන්න. वाड़े मैंने मे विधि पेज बला वन दी मित पेन वैति लेवल वन दुन डीटेल मित्र पेनवा लेवल वन दुन डीटेल हरी नाम मित्र पल्ले बलावा इंफर्मेशन वेरीफाइड प्लीज बिगिंग वेरीफिकेशन की बटन टच करना दुन पास मैंने मे वे इंटरफेस एक्कीनवा मिथन आईडी डॉक्यूमेंट अपलोड करें आवश्यमें इतनी दंग बल को रही मित्र पलवनी को අපේ ID එකේ front පැත්තේ photo එකක්, ඒ කියන්නේ ඉදිරි පැත්තේ photo එකක්, ඔයාගේ phone එකේ camera on කරගෙන පැහැදිලිව මෙතන photo එකක් ගන්න ඕන, ඉස්සරහ පැත්තේ photo එකක් ගන්න ඕන. ඉතින් ඔය photo එක අරන් කිසිම detract මුකුත් කරන්න යන්න එපා. ඒ විදිහටම මේකට upload කරන්න තියෙන්නේ. ඊට පස්සේ දෙවෙනි එක තමයි වැදගත්ම එක. ඔයා මේක තමයි හරියටම කරන්න ඕන. මොකද ඔයා මෙතන හරියට කරේ නැතුව ඉතින් ඔයාගේ verification එක මෙයාලා approve කරන්නේ නැහැ. ඔයා දෙවෙනි එකේදී කරන්න තියෙන සුදුපාට ආප්ෂිට් කොලයක් ගන්න. අරගෙන ඔයාගේ නම ඇතුළත් කරන්න ඕන මුලින්ම. ඒ කියන්නේ ඔයාගේ ඩෙන්ටි කාඩ් එකේ තියෙන නම මේකට ඇතුළත් කරන්න. ඒ කියන්නේ ඔයාගේ ඩෙන්ටි කාඩ් එකේ තියෙන සම්පූර්ණ නම මේකට ඇතුළත් කරන්න අවශ්‍යයි. ටිකක් අත පෑන එකකින් කියන්නේ මාකර් පෙන් එකකින් හරි පැටිග්ලම් එකකින් හරි ලියන්න. ඊට පස්සේ ඊට යටින් ලියන්න 5 global කියලා. වැඩ මේ ෆොටෝ එක විදිහට තමයි කරන්න තියෙන්නේ. මෙතන වල එක්සැම්පල් එක විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඊට යටින් පුළුවන් ඔයා කරන දවසේ ඩේට් එක දෙන්න. ඊට පස්සේ මන්ත් එක දීලා ඊයක දෙන්න. අන්න ඒ විදිහට ඔයා හප්ෂිට් කොලේ හරියට පැහැදිලිව ලියන්න. මාකර් පෙන් එකකින් ලියලා මෙන්න මේක එක අතකට ගන්න. ඒ විදිහට අරගෙන ඔයාගේ අනිත් අතට ගන්න ඕන. ඔයා ඩ්‍රයිවිං ලයිසන්ස් එක නැත්නම් ID කාඩ් එක වෙනුනොත් නැත්නම් පාවෙන්න පුළුවන්. පාස්පෝර්ට් එක වෙන්න පුළුවන්. ඒ විදිහට අරගෙන වෙනත් කෙනෙකුට කියලා ඔයාගේ ෆොටෝ එකක් ගන්න. මෙන්න මේ තියෙන විදිහට තමයි අල්ලගන්නත් තියෙන්නේ. ඒ වගේම එක අතකින් ඇල්ලුවත් කමක් නැහැ දෙකම. सेलफिया गेहूत प्रश्न नहीं है एक आपशीट को अरगे ये बोलो अनीत पासपोर्ट लाइसेंस आईडी कार्ड अरगेना फोटो अरगेना बस मैं ये फोटो मैंने मिथन अपलोड करना मेकल की करना सांबल रूपये बला पुलवाण अन्न की तीन विधि मैं रोन इतना गण फोटो एडिट करना किसी रही अब हम गण अवश्य මොකද වෙනත් දේවල් වල මේක යොදා ගන්න නැහැ. ඒකම වෙරිෆිකේෂන් කරන විතරයි මේක යොදා ගන්නෙ. හරියට පස්සුවට කරන්න තියෙන්නේ ඊට පස්සේ යට තියෙන next step කියලා බටන් එක අන්න එක press කරන්න. ඊට පස්සේ වෙන මෙතනින් පෙන්නනවා කහපාට verifying කියලා. ඒ කියන්නේ මේ දෙවෙනි step එක verify වෙමින් පවතිනවා. ඒ කියන්නේ අපි submit කරලා මේගොල්ලෝ pay 72ක් ඇතුළත ඒ කියන්නේ දවස් 3ක් ඇතුළත තමයි මේගොල්ලෝ verification එක කරන්නේ. ඉතින් ඔයා හරියට ඇත්ත ඩීටේල්ස් දෙන්න ඕන. අනිවාර්යයෙන් මේගොල්ලෝ මේ verification එක complete කරනවා.
ඒ විරිෆිකේෂන අප්රූ වෙලා පැ විසිතර ගියට පස්සේ ඔයාල මේ නොමිලි ලබාදන ටෝකන් ටික ඔලට්ට එක ලබා දෙනවා. ඊට පස්ස වැඩ පුළුවන් අන්නේ කොයින් ටික ඔයාගේ ඔලොට් එකට එකතු කරගෙන තියාගන්න. ඊට පස්සේ අපට පුළුවන් මෙන්න මේ සර්ච් බාර කොට SNG කියලා ටයිප් කරගන්න. ටයිප් කරලා මේන වින්ඩෝ එකේ මුලින්ම තියෙන SNG උඩ එකපාර ක්ලික් කරන්න. ඊට පස්සේ මේ මාකට් ආපු මේ කොයින් ටික ආවට පස්සේ ඒක විත්ඩ්‍රෝ කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේ දැන් මාකට් එකේ තියෙන මේගොල්ල නොමිලි ලබා දෙන SHG තියෙන ටෝකන් වර්ග ටික අපිට මේකෙන් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අන්නේ වගේ ටෝකන් ටික මුලින් ගන්න නම් අනිවාර්යයෙන්ම අර වෙරිෆිකේෂන් එක කරලා තියාගන්න ඕන. ඉතින් මේක මහ ලොකු දෙයක් නැහැ. පරි විනාඩි 15ක් 20ක් ඇතුළතදී මේ වෙරිෆිකේෂන් එක කරගන්න. ඉතින් අද මේ වෙරිෆිකේෂන් එක කරගන්න මොකද තව දවස් ගානක මේක නතර කරන්න පුළුවන්. මොකද සැප්තැම්බර් මාසෙදී මේගොල්ලෝ මේ ROI කියන ටෝකන් එකයි ටී කියන කොයින් එකයි මාකට් එකට දානවා. ඉතින් මාකට් ආවට පස්සේ මේගොල්ලෝ මේ කොයින් දෙන එක නතර කරාවි. ඒ නිසා අදම මේකේ රෙජිස්ටර් KYC වෙරිෆිකේෂන් එක කරගන්න මේ නොමිලි ලබා දෙන කොයින් ටික එකතු කරගෙන ඉතින් මගේ වෙරිෆිකේෂන් එක ප්‍රොසෙස් වෙන ගමන් තියෙන්නේ. මට දැන් පේන තාමගේ වෙරිෆිකේෂන් එක ප්‍රොසෙස් වෙන ගමන් තමයි තියෙන්නේ. ඉතින් අද තමයි මම මේකෙත් පොලිසිය ඩොකියුමන්ට් එක සබ්මිට් කරේ. ඉතින් මගේ පෑය 72ක් ගියාට පස්සේ තමයි මේගොල්ලෝ වෙරිෆිකේෂන් එක හරිනම් අප්‍රූව් කරලා නොමිලි ලබා දෙන ටෝකන් ටික මගේ වොලට් එකේ එකතු කරන්නේ. ඉතින් කිසි දෙයක් මේ chance එක මිස් කරගන්න එපා. හැමෝ ෆ්‍රී රෙජිස්ටර් වෙන්න මම පල්ලෙය description area එකේ link එක දාලා තියන්නම්. ඔයාලට පුළුවන් මේ link එකෙන් ගිහිල්ලා site එක register වෙලා preparation එක කරගන්න. ඉතින් අද මේ වැඩේ කරලා තියාගන්න. ගොඩක්ම ගොඩක් පොඩි වෙලාවෙ යන්නේ මේ register වෙන එක කරගෙන සා verification එක කරගෙන nominee දෙන token ටික ලබා ගන්න. ඊට පස්සේ මම ඉදිරි video දී ඔයාලට ගේන්නම් කොහොමද අපි මේ token ටික වැඩි කරගන්නේ. ඒ වගේ මේ ටෝකන් ටික එක්ස්චේන්ජ් කර විඩ්‍රෝ කරන්නේ කොහොමද කියලා මේ හැම දෙයක් ගැනම ඉදිරි වීඩියෝ දී කතා කරන්නම්. ඉතින් අද මේ සයිට් එකත් එකතු වෙන්න අනිවාර්යයෙන්ම ඔයාලට මේකේ මුදල් උපයන්න පුළුවන්. ලොකු මුදලක් උපයන්න පුළුවන්. ඉතින් මම වෙන දෙනා වෙබ්සයිට් වගේ නෙවෙයි මේක ඇත්තටම ගොඩක් හොඳයි. ඉතින් මේ ටික තමයි මට කියන්න හේතුව මේ වීඩියෝ එකෙන්. තවත් ඉදිරි වීඩියෝ ගේන්නම් මේ සයිට් එක ගැන. ඔයාලට මේ සයිට් එක ගැන මොකක් හරි ගැටලුවක් ආවොත් පල්ලෙයා කමෙන්ට් සෙක්ෂන් ඒරියා එකෙන් දාන්න පුළුවන් කමෙන්ට් එකක්. එහෙම නැත්නම් මගේ Facebook කරා ඔයාලට පුළුවන් search කරලා SL creative art කියලා Facebook නේ message කරන්න පුළුවන් මට. ඉතින් මම කියන හැමෝම මේකත් එක්ක එකතු වෙන්න කියලා. ඉතින් මේ වගේ නොදන්න යාළුවන්ට share කරන්න. එහෙනම් නැවතත් මේ වගේ video එකේ හමු වෙන එක හැමෝටම සුබ දවසක්. මම පසුගිය පිය රච්චි.